में। हाय हाँ मानोली इंग्लिश किया हो दे, मानोली किया हो सर दे सर ओ किया ब्रदर दिनेत्ता ताहा मोहब्बत की ये वाला पैसा हरी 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 यार किया ना हाँ दे हरी हमें अंकित भी किया नहीं क्या लगाए हुए ने काम किया है तो ताम कोड़ा किया वाला बैंक ताम හරි very good. හොඳයි. ඕන මං කියවන පස්සේ ඔයගොල්ලෝ හයියෙන් කියවන්න අම්මලාට ඇහෙන්න. හරි දිනෙත් මේ ඕන් කරගන්නකෝ මයික් එක දිනෙත්. කවුද මේ කූටු ගන්න? ඕන දිනෙත් මයික් එක ඕන් කරා මං කියවන පස්සේ දිනෙත් කියවන්නේ. අනිත් අය අම්මලාට ඇහෙන්න හයියෙන් කියවන්න. හරි ඊළඟට අද වාක්‍ය ටිකට යන් අපි. මේ දිනෙත් ready. This is her father. This is her father. This is his brother. This is his brother. This is my grandmother. This is his grandmother. This is our sister. This is our sister. Our sister. This is their aunt. This is their aunt. ඊළඟට හිරුජ හිරුජ yes sir okay this is an umbrella this is an umbrella this is a boy this is a boy this is a frog This is a frog. This is a shirt. This is a shirt. This is an owl. This is an owl. Right. Very good. හොඳයි. දැන් අපි බලමු. නිහාන්සි ඉන්නවනේ. හරි. නිහාන්සිට මම වාක්‍යයක් කියනවා. ඔයා මට ඉංග්‍රීසියෙන් කියන්න. මේ මගේ හිස. කොහොමද කියන්නේ? මේ මගේ හිස. මතකද නිහන්සි මේ මගේ හිස this is my head මේ මගේ අත this is my hand මේ මගේ අම්මා this is my mother right very good this is my mother හරි යුනාල් යුනාල් මේ මගේ නාසය This is my nose මේ මගේ ඇඟිල්ල This is my finger මේ මගේ නැන්දා This is my aunt මේ මගේ සහෝදරිය This is my sister Alright, very good. Danara. Danara. Hari. Danara. Mike kon karan. Hari. Me magi pota. This is my book. Me magi pencil. Me magi. This is my pencil. This is my pencil. Me magi konde. මොකද්ද සර් මේ මගේ කොණ්ඩය my head my hair මේ මගේ කකුල this my leg right ඊළඟට කවුද උමේෂ් කියලා තියෙන්නේ උමේෂ් උමේෂ් තියෙන්නේ අයියාගේ හරි කාගේ නම වෙන්නේ හත්ලා හරි කියවන්න දිනිති දිනිතිනේ හරි මේ මේ පිරිමි ළමයෙක්
මේ this is my boy this is a boy මේ පොතා මේ පොතා this is my book මේ මගේ අම්මා this is a mother මේ මගේ අම්මා This is my mother. हाँ, मैं मागे हिस्सा. This is my hair. हाँ, a head माने हिस्सा टेक याने head. मैं मागे आता. This is a hand. This is my hand. दित्म सादेव. दित्म सादेव. पैन My pen. This is my pen. हाँ, मैं मागे सहोदरिया. This is my brother. मैं मागे गुरुवरिया. My teacher. This is my teacher. Right, good. दीगायु क्या ना? मैं मागे आते मैं मागे आते दिस इज माय हैंड हाँ मैं मागे पोते दिस इज माय बुक मैं मागे अम्मा दिस इज माय मदर मैं मागे आते This is my hand. हाँ हरी very good. बिहांडो Yes sir. हाँ मैं मागे पोते. मैं मागे My book. This is my book. This is my book. मैं मागे नासे. This is my nose. मैं मागे हाथे. This is my mouth. मैं मागे सहोदरिया. This is my brother. मैं मागे ताता. This is my father. Alright, very good. Hondai, ilangata ahuwa netu ne netu. Ko inna netu? Okay. Ah, right. Me mage nivasa. This is my house. Me mage mama. This is my uncle. මේ මගේ පාසල This is my school. මේ මගේ උඩය This is my umbrella. හරි very good. හොඳයි. ඔන්න එහෙනම් දැන් this is දාලා ඕගොල්ලන්ට වාක්‍ය කියන්න පුළුවන් හැමෝටම. නේද? This is දාලා වාක්‍ය කියන්න පුළුවන්. දැන් ඔන්න දැන් ගිය සතිය දැන් වීඩියෝ එවන්න කිව්වා මට මම ගොඩක් අය වීඩියෝ එවලා තිබුණා මම බැලුවා ගොඩක් අය කරලා තිබුණා අස්සන්ට දැන් අනිත් අයත් ඒව දකින්න ඇති දැන් හැමෝගෙම ෆෝන් එකට ඒව එනවනේ නේද ඒව බලලා පුහුණු වෙන්න කරේ නැති අය කරලා මේ සතිය දාන්න අර කරපු අයගේ ඒවා හොඳට බලන්න ඒවා දැන් මම අද කියලා දෙන්නම් ඒගොල්ලන්ගේ සමහර අයගේවයි චූටි වැරද්දක් උනානේ දැන් අද ටික කියලා දුන්නාම ඒ ටික හරියයි අද දවසේ මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ දැන්
එකක් තියෙනකොට අපි කියුවේ මොකද්ද දිස්නේ ඔන්න දැන් අද බලමු අපි එකකට වැඩි සංඛ්‍යාවක් කියනකොට කොහොමද කියන්නේ කියලා These are කියලා කියන්න ඕන දැන් මම දැක්ක එදා වීඩියෝ එකක් අය එක හැක් තිබුණා this is my I කියලා එකක් පෙන්වන්න පුළුවන් නේ this is my that ටික ඔක්කොම පෙන්වලා දැන් සමහර අය කිව්වේ වීඩියෝ වල බලන්න this is my teeth කියලා කිව්වා එහෙම කිව්වොත් දැන් වැරදි ඔන්න අදින් පස්සේ වරද්දන්නේ This is my tooth කියලා එක දතක් පෙන්වන්න පුළුවන්. දත් ගොඩක් පෙන්වනවා නම් අපි කියන්නේ these are කියලා අපි කියන්නේ. ඕන අද මාතෘකාව ලියා ගන්නකෝ these are කියලා. දැන් අම්මලා ලියලා දෙන්න මාතෘකාව ග්‍රැමර් පොතේ. These are. එතකොට these are කියන්නේ අපි මේවා කියන තේරුම අපි ගන්න. මේවා. මේවා. This එක is දාන්නේ. This එක අපි දාන්නේ ආ. මේවා. මේවා these මේක කියවන්නේ these හන්දද these this නෙමෙයි these හරි ඔන්න එහෙනම් දැන් අද දවසේ අපිට එහෙනම් ඕන මේ ඒකවචන නාම පද කියන්න බෑ නේද බහුවචන නාම පද තමයි කියන්න ඕන. එදා අපි කිව්වේ එකයි this is my head this is a book නේ this is a pencil ඔය විදියට. එහෙනම් these are එක අපි භාවිතා කරන්නේ බහුවචන නාම පද. දැන් ඔන්න මම එකක් ලියලා පෙන්නනවා. අපි දැන් අර වරද්දපු වාක්‍යම ගමුකෝ. ගොඩක් අය වරද්දපු වාක්‍ය තමයි දත් පෙන්නලා this is my teeth කියලා කිව්වා. අන්න ඒක වැරදි. දැන් ඊට පස්සේ බලන්න ඕන ලියනකොට ඔන්න අපි කියන්නේ these are my teeth මේ මගේ දැන් ගොඩක් ඒවයිදී අපි සිංහල කතා කරනකොට මේවා කියලා කියන්න පුළුවන් එහෙම නැත්නම් මෙතෙන්ට මේ කියන වචනය පාවිච්චි කරන්න පුළුවන් හොඳේ අපි සිංහල කතා කරනකොට එහෙමනේ කියන්නේ ගොඩක් වෙලාවට මේවා දත් කියන්නේ නැහැ මේ මගේ දත් නේ එහෙනම් මේ කියන තේරුමම භාවිතා වෙනවා හොඳේ ස්ක්‍රීන් එකේ ලියන්න එපා හරි මේ කියන එකම භාවිතා වෙනවා these are my teeth කියවම මේවා මගේ පොත් එහෙම නැත්නම් මේ මගේ පොත් අපි සිංහලෙන් කතා කරනකොට එමය මේවා කියන එකේ තරම් කියවෙනවා අඩුයි නමුත් අපි දැනගන්න ඕන ගොඩක් ඒවත් එක්ක කියනකොට අපි බහුවචන කළා කියනවා දැන් අපි කිව්වා මේ මගේ උරහිස් උරහිස් දෙකම අල්ලලා අපි භාවිතා කරනකොට අපි කියන්නේ නම් these are my shoulders ne these are my shoulders These are my shoulders. මේවා මගේ උරහිස් නේ හරි ඊට පස්සේ අපි බලමු බහුවචන නාම පදයක් ලියන්න මට දැන් ඕන කියන්න ඕන මේවා මගේ පොත් කොහොමද කියන්නේ These are my books. Oh, these are my
boot. Then අපිට then my නැතුව අපි නිකම්ම කියනවා මේවා පොත්. එතකොට අපි මොකද කියන්නේ? These are books. These are books. මේවා අපි කියනවා ඊළඟට මේවා දැන් මාළු කියලා කියනවා මේ මාළු අපි කොහොමද කියන්නේ fish my මාළුවට s එකතු කරන්නේ අපි පස්සේ වාඩු ගන්නවා නාමපද බහුවචන කරනකොට these are fish fishes කියලා එහෙම කියන්නේ යන්නේ these are fish ඒක එක්කෙනාටත් fish my මාළුවට කියතියත් fish my නේ හරි ඊළඟට මම කියනවා මේ ගුරුවරු මේ ගුරුවරු කොහොමද අපි කියන්නේ बहुवचन नाम मेवाम बहुवचन बहुवचना शोल्डर्स बहुवचना बुक्स बहुवचना නේද? පීච් කිව්වම මේක බහුවචනයි. ඒක වචන උනත් ඒක ඒකමයි එන්නේ. දැන් මේ මාළුවෙක් කිව්වනම් අපි කියන්නේ this is a fish. හනේ? හරි. ඔන්නේ නම් ඔයාලට බහුවචන නාම පද භාවිතා කරලා අපි කියන්නේ these are දාලා. මේ වාක්‍ය පහ ලියා ගන්නවද පොතේ? අම්මලාට කියලා ලියව ගන්න. ඊට පස්සේ අපි වාක්‍ය ටික අර අද නාම පද ටික ප්‍රැක්ටිස් කරලා දෙන්නම් ලියන්න. ලියවන්න පාස්වර්ඩ් එක ඉන්නවා පස්සේ වීඩියෝ එක ආවම බලලා ලියා ගන්න. හරි? This is my seat. This is my seat. This is my Yes. These are my shoulders. Shoulder. Shoulders. अने बिस्किट खाने तो इन्हें को सर्ट पे ही ना। ओके। सारा ने उधर बात क्या है ना इधर? साव इंडिया लिखा है? අම්මලාට කියලා ලියව ගන්න කවුරු හරි අයියලා අක්කලා ඉන්නවනම් අයියලාට කියලා ලියව ගන්න. ලියුවා. හරි ලියලා ඉවරයි කියවන්න අවස්ථාව දෙනවා. ලියලා ඉවරයි කියවන්න. ලියලා ඉවරයි. හරි ඉවරයි. කියන්න කියන්න. ලියලා ඉවරයි කියවන්න අනිත් අය ලියන්න. කියන්න. කියන්න කියන්න. මේකමයි. මේකමයි. These are my shoulders. These are my books. These are my fish. Oh, इतना माइने. These are our. These are teachers. Teachers. Thank you very much. ලිය ලියවර ആയിട്ട് කියන්න අවස්ථාව දෙනවා ඉතින් ලියනක. මම කියන්නද? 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 මම කියන්නද? My shoulder is a book. Book. A fish. अरे हाँ हाँ इन्होंने नगाली वर्मन क्यों हुआ
නම කියලා කියන්නේ. එතකොට වැඩිය හොඳ අනිත් අය. These are my keys. These are my folder. These are book. These are pictures. Are teacher. හොඳයි. ඔන්න දැන් අද දවසේ ඔයාලට පුළුවන් දැන් ඔයාලගේ ශරීරයේ කොටස් පිටකට වටා වැඩිත් කියන ඒවට these ආ දාලා කියන්න පුළුවන්. ඔන්න මං ඔයාලා හරි රශීරා මයික් එක ඔන් කරන්න ඉන්නේ. රශීරා හොමම මං කියන කියන්න බලන්න. හරි. මේ මගේ කන්. මතක නම් කියන්න. මේ මගේ කන්. මොනවද කියන්නේ? These are ear. These are my ears. These are my ears. දෙකක් තියෙන නිසා ears කියනවා. S නම් දෙකක් තියෙනවා. එහෙනම් these are my eyes. These are my eyes. තොර ඇඟිලි. These are my fingers. අත් දෙකම පෙන්වලා කියන්න පුළුවන්. These are my hands. These are my hands. These are my legs. These are my toes. පාදේ ඇඟිලි වලට අපි කියනවා toes කියලා. These are my toes. These are my knees. දණහිස්. These are my knees. ඒ විදිහට බහුවචන තියෙන ඒවා අදින් පස්සේ ඔයාලට කියන්න පුළුවන්. හොඳයි. එතකොට අර ඔන්න දැන් these are දාලා කියන්න පුළුවන්. දැන් අර දැන් අලුතෙන් වීඩියෝ කරන්න අය these are දාලා හරියට ඒ වාක්‍ය කියලා මේ සතිය දාන්න ගිය සතිය දාපු නැති අය. හරි. හොඳයි. දැන් අද දවසේ මම ඔයාලට බහුවචන නාම මේ ටික ලියලා ඉවරයි නේද? අපි බලමු බහුවචන නාම පද ටික අද දවසේ මම මේවපු. ඒ ටික ඔයාල ලියලා ඇත්තේ. හරි. ඔන්න අපි වාක්‍ය වල ලියපු ඒවා ටිකක් එනවා. එන අපි උරහිස් වලට කිව්වා කොහමද? Shoulders කියලා කිව්වා. ඊළඟට S වලට eyes කියලා භාවිතා කරා. දත් වලට teeth කියලා භාවිතා කරා. Fingers අතේ ඇඟිලි. ඊළඟට friends මිතුරන් නේද? පාදේ දාන මේස් වලට socks කියලා අතේ දාන මේස් වලට අපි කියන්නේ gloves. ඒක මන් දුන්නේ මේ පා මේස් කියලා දැවේ එකයි අකුලේ දාන ඒවා. Students සිසුන් දැන් මම මේ කීපයක් අද දවසට දුන්නේ. shoes සපත්තු නේ. fruits පළතුරු නේ. ඊළඟට houses නිවාස නේ. නිවාස හරි. ඔන්න මම දැන් වාක්‍ය 10ක් ඉස්සලා කියනවා. ඊට පස්සේ ලියමු අපි. කියන්නකෝ එනම් මේ ඔයාගේ උරහිස් කොහොමද කියන්නේ? මේ ඔයාගේ උරහිස්. දන්න අය shoulders. These are ඔයාගේ These are my shoulders. ඔයාගේ දැන් ඔන්න මතක් වෙනවා. ආ ඔයාගේ ඔයාගේ අව නේද? ඔහුගේ ඇඟිලි These are his fingers. මේ අපේ යාළුවෝ. මේ අපේ යාළුවෝ. අපේ යාළුවෝ.
These are our friends. මේ ඔයාගේ මේස්. මේ ඔයාගේ මේස්. These are your socks. May Sisun. May Sisun. These are students. May I get a sapattu? These are her shoes. Then these are her shoes. May palaturu. These are fruits. May own get nivasa. These are their houses. Then you can tap it down on Amataka in order. Then mark in the highly agan, double the theater. Diana. May Oyagi Urahis. May Oyagi Urahis. Then Liagan Pote get the Liana. May Oyagi Urahis. Your shoulders. May I guess. May I guess. Sir, Liana, oh, may oh, homework. Get the Liana, may single in Liagan. I'm not going to kill yoga. May I give Rahis? May I guess? Liaganam Baruna cover her video at Bala Liaganam video at the bar. May Uge that. Uge came out of its key and a copy deal at me. May Uge that. It's ITS deal at the Kalina or a mistake. Elaika. May Ohuge Angili. Same is Aranya eraser cana. Emma got them biscuit to give her either. Cut your eyes and eraser gun. Tell you, Hammond is the opener. Eraser cab, but it's the American Mackey of Pomade. Old Molethian is a kid. Did they give them Molethian because May Ape Aluo. May Oyagi Miss.
මේ ඔයාගේ මේස්. මේ සිසුන්. මේ සිසුන්. මේ සිසුන්. මේ සිසුන්. මේවා පළතුරු. මේවා පළතුරු. මේවා පළතුරු. මේ ඔවුන්ගේ නිවාස. මේ ඔවුන්ගේ නිවාස. වාක්‍ය 10ක් කියවුණාද? මගෑරුනේ අපිට සපත්තු කිව්වා පළතුරු කිව්වා නේ. ඇස් දාලා වාක්‍යයක් කිව්වේ නැද්ද? කිව්වා නේ. fingers අතේ ඇඟිලි කිව්වා නේ. ආලුවෝ මේස් සිසුම් සපත්තු දැවෙන්නේ. ආ සපත්තු දැවෙන්නේ. හා මේ මේ ඇයගේ සපත්තු. මේ ඇයගේ සපත්තු. මේ ඇයගේ සපත්තු. හොඳයි. ඔන්න ඔය වාක්‍ය 10 නම් මේ වචන ටික යොදාගෙන ගෙදරදි ලියලා පුරුදු වෙන්න. තා ඔයාලා තනියම වාක්‍ය හැදුවට කමක් නැහැ හොඳේ. ගෙදර දැන් තනියෙන් ලියලා හදන්න ඕනේ. එකක් කියන ඒවත් එක දිස් දාලා හදනවා. ඒතකොට ලබන සතිය අපි දැට් කියන එකෙන් අර ඈත තියෙන දෙයක් පෙන්වන්න පාවිච්චි කරන්න හැටි ඉගෙන ගමු. දැන් දිස් වලින් මම ඇක්ටිවිටි එකක් මේ සතියේ වන්නම් තව ඔවා හිස්තැන් පුරවන්න. හොඳේ. මේ මේකේ ඔයගොල්ලන් රතු පාට කරලා තියෙන වචන පහ තියෙනවා නේද? මම ඒ ටික ඩික්ටේෂන් වලට දැවත් දාන්න. මේ රතු පාට කරපු වචන පහ තමයි ඩික්ටේෂන් වලට ඔයාලට මම ලේසි වචන ටික මාක් කරේ. අයිස් කියන එකයි, ටීත් කියන එකයි, සොක්ස් කියන එකයි, ෂූස්, ෆෘට්ස්. මේ වචන පහ ඩික්ටේෂන් වලට පාඩම් කරන්න මේ සතියේ. හරිද? මම ඒක නැවත දාන්නම්. එතකම් ඔයාලට ඔන්න ওই වචන ටික පාඩම් කරන්න පුළුවන්. හරි. ඊළඟට ඉන්ටර්වල් එක මම දෙන්නම්. ඊළඟට කට් වෙන අවස්ථාවෙත් විනාඩි 5කින් වගේ කට් වෙනවා. එතකොට ගන්න පුළුවන්. දැන් මම ඕගලන්ගේ අනිත් ඇක්ටිවිටි බුක් එක ගන්නවා. ඊට කලින් කියන්න ඕන මේ සතියේ මම ඔයාලට මේ තව ඇක්ටිවිටි බුක් එකක් හඳුන්වලා දුන්නා. ඒක හදිස්සි නැහැ. මම මේක දාලා ඇති ඕගොල්ලන්ට. ඒක ගෙදරදී අරගෙන මම පොඩ්ඩක් ඒ ගැන පොඩ්ඩක් කියන්නම් පුළුවන් තා කල් තියෙනවා මේ අනිත් එක ඉවර වෙනකන් බලන්න පොඩ්ඩක් මම පෙන්නන්නම්. මෙන්න මේ ඇක්ටිවිටි බුක් එක මම ඕගොල්ලන්ට අලුතෙන් ඊයේ ඔව් පෙරේදා දාවේ. මේකේ ඔයාලා print out එකක් ගන්න කොහොම හරි හනේ අතින් ලියලා කරන එක ඒ තරම්ම සුදුසු නෑ. මේ මේක මම විශේෂයෙන්ම දෑවේ තාම සමහර අය ඉන්නවනේ එක වසරේ දරුවන්ට විශේෂයෙන් අකුරු හඳුනන්නේ නැති අය. අන්න යාලට තමයි මේක මම විශේෂයෙන්ම දෑවේ. එතකොට මේකේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ අකුරු ටික ලියන්න. ලියලා මොන හොඳට අහගන්න කරන් තියෙන වැඩේ. මේක හදිස්සියම වෙන්න ඕනේ නෑ.
මේ මාසය තුල සම්පූර්ණ කර ගන්නවා අනිත් ඇක්ටිවිටි බුක් එක ඉවර වෙනකම් හරි ඒක ඉවර වුණාට පස්සේ මම මේක බලන්න මේක ආයෙත් තියෙන මේ ඩොට් ඉරියට කියලා ඉතුරුට මේක පුතේ බලන්නකෝ මේකේ තියෙන වැඩ ටික ඕනේ කියලා හිතෙනවා නම් හැමෝම ගන්න හරි ඕනේ නැහැ කියලා හිතනා ඉන්නවනම් අවශ්‍ය නැහැ ඒකයි මම ඒක අනිවාර්ය කරන්නේ නැහැ බලන්නකෝ මේකේ තියෙන වැඩ ටික මම පෙන්නන්නම් දැන් වැඩිය නැහැ පිටිබලනක් විතර කරගන්න පුළුවන් ඒකට මේකේ කරන් තියෙන මේ අකුරු ටික ලියලා පුරුදු වෙන්න දැන් ඉස්සෙල්ලා මේ ඩොට් ඉරිය උඩ ලියලා ඉතුරු ටිකට පුරවන්න නේද දැන් තාම ගොඩක් අය අකුරු මතක නැති අය ඉන්න හින්දා මම මේ ඉුවේ මේකේ ඇක්ටිවිටිස් තියෙනවා ඊළඟට ඒ අකුරු යා කරන්න මේ ඊළඟට B අකුරේ ඒ ටික යා කරන්න ඒ ඇක්ටිවිටි ටික හරි මේවා නිකන් ගෙතර ඉන්න ගමන් ඔයාලා කරන්න මම නැවත බලන්නම් ඒ ටික අර ඇක්ටිවිටි පොතේ වැඩ අවසන් වෙනවා ඊට පස්සේ ඊළඟට මේ තියෙන්නේ ඉතිරි අකුරු හරිද ඊළඟට මේකේ තියෙනවා එකකින් ඇක්ටිවිටි එකක් E අකුරු ටික හොයලා රවුම් කරනවා F අකුරු ටික හොයලා රවුම් කරා හරි මේක වැඩක් නැහැයි කියලා මම හිතන අය නොගත්තට ප්‍රශ්නයක් නැහැ E අකුර ඊළඟට නේද මේක උඩ ලියන්න මේක පුරවන්නවා මේක ඇක්ටිවිටිස් එක තියෙන්නේ හරි ඊළඟට මේ ඉතිරි අකුරු ටික ඊළඟට එකකින් ඇක්ටිවිටි එක තියෙනවා වලන්ට J අකුර හොයන්නවා මේකේ මේ සෝරි I අකුර මේ I අකුර ඊට පස්සේ කැපිටල් I ඒ ටික යා කරන්න තියෙනවා හරි ඊළඟට මේක ලියන්න ඕනේ මේ I ඉතුරු අකුර ටික තියෙනවා ඊළඟට ඒ ටිකෙන් අර විදියම ඇක්ටිවිටි තියෙනවා හරි print out ගන්නම් බැරි කෙනෙකුට ඉතින් ලියලා දෙන්න පුළුවන් දරුවන්ට නම් ඊට වඩා හොඳයි මේකට සමහර රුපියල් 100ක් විතර වැය වෙයි මේ print out එකක් ගන්න පුළුවන් වෙලා හරි දැන් මේකේ තියෙන ඕගොල්ලන්ට බලන්න look and tick එතන මේකේ q අකුරනේ තියෙන්නේ දැන් ඒ වගේ අකුරු දෙකක් තියෙනවා එතන දරුවා හඳුන ගන්න ඕනේ q අකුර මොකද්ද කියන එක ඒතොර ඒකට හරිය දාන්න තියෙන්නේ ඈ මේ විදියට ඊළඟට මේ ටිකේ ලියන්න තියෙනවා ඊළඟට මේ ඉතිරි අකුරු ටික ඊළඟට මේකේ අකුරු හොයලා පාඩ කරන්න රවුම් කරන්න හරි ඊළඟ numbers ටිකකුත් තියෙනවා ඒකේ ගණන් කරලා රවුම් කරන්න තියෙන්නේ තියෙන මෙයා ගන්න හරි ඊළඟට මේ වචන ලියන්න පුරුදු වෙන්න තියෙනවා ඒ ටික ලියවන්න මේ ටික දැන් සමහර අය ඉතින් මුල් ටිකේ ඒවා බැරිය තාම වචන බැරි කියලා කියවපු හින්දා මම මෙන්න ඒක දෑවේ ඒගොල්ලෝ gedaddi කරලා පුරුදු වෙන්න හරි ඔන්න ඔය ටික තියෙන පිටු 12 print out එක ගන්නකොට දෙපැත්ත පිටු 12ක් වගේ ගන්න තියෙන්නේ ඔව් අරගෙන කරන්න හරි අවශ්‍යය කරන්න හරි ලොකු අමාරු වැඩ නෑ ඒකේ ඇල්ෆබෙට් එක නැවත පුහුණු වෙන්න තමයි ඒක මම යුවේ හරි හරි ඊළඟට අපි අනිත් ඇක්ටිවිටි බුක් එකට අපි ඊළඟට යමු මේ සතිය කලර් කරාද ඔයගොල්ලෝ Yes sir. තා විනාඩියකින් කට් වෙනවා. ඔයාලා එතකොට විනාඩි 10ක් ඉන්ටර්වල් ගන්න. හරි? විනාඩි 10ක් ඉන්ටර්වල් එක අරගෙන ඇවිල්ලා අපි වර්ක් බුක් එකේ වැඩ ටික කරමු. හරි? ඔකිය. ඩික්ටේෂන් ආටික යන මේ රතු කරපු වචන පහ එක මම ඉතින් ආයෙ දාන්න අර නාම පද ටිකේ මම රතු කළේ ඒවල තියෙන වචන පහක ඒ පහ තමයි ඩික්ටේෂන් වල තියලා තියෙන්නේ දැන් කට් වෙනවා ඔයාලා විනාඩි 10ක් ඉන්ටර්වල් ගන්න ඕනේ එතකොට